කෙටින් ඇරඹෙන සාමාන්‍ය පෙළ. පොළු තිබ්බ බදු පාර්ලිමේන්තු වහලෙත් හිලක්. අදත් රස්නේ වැඩි හොඳට වතුර බොන්න වෛද්‍යවරුන්ගෙන් උපදෙස්. අප සාමාන්‍ය පෙළ ලියන දරුවන්ට විශේෂයෙන් වැඩිපුර වතුර ටිකක් බොන්න ඊටකට ලබා දෙන්න. කිඹුලාවල අනතුරක් දෙදෙනෙකු මරුට. අපරාධ කරුවෙකු ඌ සෙලෙස්කි. මේ සියලු දේ ගැන දැනගන්න එකතු වන්න සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත සවස 6 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින්.